ඇය මනෝවිද්‍යා විශේෂවේදී උපාධිධාරිණී මනෝචිකිත්සක උපදේශිකා සසිනි අබේරත්න. ඔබගේ ආදරණීය දරුවාටත් මෙවැනි ගැටලු තිබෙනවාද? අධික ලෙස කේන්ති යාම, නිතර නිතර පැන්සල් පෑන් නැති කර ගැනීම, ගුරුවරු පාඩම් කියලා දෙනකොට නිතර වෙන ලෝකවල සිටීම, පාඩම් අමතක වීම, විභාගවලට ලකුණු අඩු වීම, පාසල් යාමට ඇති අකමැත්ත, හොරකම් කරන බොරු කියන චර්යා පෙන්වීම, පිරිසක් ඉදිරියේ කතා කිරීමට ඇති බිය, දුරකථන වීඩියෝ ගේම්ස් වලට ඇති ඇබ්බැහි වීම, මුරණ්ඩු අකීකරු හැසිරීම වගේම ඔබගේ ආදරණීය තාරුණ්‍යයට හා වැඩිහිටි ඔබටත් කලකිරීම්, එපා වීම, දුක සතුට නොදැනීම, අධික ලෙස කේන්ති යාම, අමතක වීම, බිරිඳ හෝ සැමියා සැක කිරීම, නින්ද නොයාම, ආදර සබඳතා බිඳ වැටීම නිසා ඇතිවන මානසික කම්පනයන්, ලිංගික ගැටලු, පවුල් ආරවුල්, විවිධ දේවල් වලට ඇති බිය, අත් කකුල් නිතර නිතර සේදීම, මත්ද්‍රව්‍ය භාවිතා කිරීම, ප්‍රචණ්ඩකාරී හැසිරීම්. ඔබත් මෙවැනි ගැටලු වලට මුහුණ දෙන කෙනෙක්ද? මෙතෙක් ඖෂධීය ප්‍රතිකාර මගින් සුව නොවූ රෝග, අදෘශ්‍යමාන බලවේග ලෙස සැලකෙන රෝග ඇතුළු සියලුම මානසික රෝග සඳහා ප්‍රතිකාර. විදෙස්ගතව සිටින ඔබටත් මුළු දිවයිනටම ඔන්ලයින් තාක්ෂණය ඔස්සේද උපදේශනය ලබා ගන්න. මනෝචිකිත්සක උපදේශිකා සසිනි අබේරත්න මහත්මිය හමුවීමට ඔබත් පැමිණෙන්න. මයින්ඩ් බ්ලූ මනෝචිකිත්සක ප්‍රතිකාර හා උපදේශන මධ්‍යස්ථානය, ශාඛා කොළඹ, මීගමුව, හලාවත, කුරුණෑගල. විමසීම් 071 470 99 15, 074 345 85 85.